හරි පුතේ අපි එතකොට අද කතා කරන්න යන විද්‍යුත් ඍණතාවය ගැන. මං ගිය සතියේ සුළු හැඳින්වීමක් කළා විද්‍යුත් ඍණතාවය ගැන. ඒක කියන්නේ සරල විවහාරයෙන් කියනවා නම් ඉලෙක්ට්‍රෝන වලට වැඩියෙන්ම කැමති ඉලෙක්ට්‍රෝන වලට වැඩියෙන්ම පෙරේතකම තමයි පුතේ විද්‍යුත් ඍණතාවයට ප්‍රධාන වශයෙන් හේතු වෙන්නේ. නිතර විභාගන අහන ප්‍රශ්නයක් තමයි ලෝකේ වැඩියෙන්ම විද්‍යුත් ඍණතා අගයක් දක්වන මූලද්‍රව්‍ය ඉන්නවා නම් එයා තමයි පුතේ ෆ්ලෝරින්. ෆ්ලෝරින් ගත්තොත් එහෙම එයාගේ පෝලිම් පරිමාණයට අනුව එයාගේ අගය 4.0යි. ඔයගොල්ලෝ බලන්න හොඳටම මගේ නම් පිටුව 64 තියෙනවා ආවර්තතාව වගුවේ විද්‍යුත් ඍණතා අගයනුත් දීලා තියෙනවා. ඒකට ගැලපෙන ප්‍රස්ථාරයක් දීලා තියෙනවා. ඉස්සෙල්ලා වගේ ප්‍රස්ථාරේ දැන් ඉස්සෙල්ලා ප්‍රස්ථාරේ පොඩි ප්‍රශ්න තිබ්බනේ සමහර තැන්වල. මේ ප්‍රස්ථාරයෙන් ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ට පේනවා ඇති මනා හැඩයක් තියෙනවා. ඉහළට යනවා පහළට. ඉහළට පහළට මනා හැඩයක් තියෙනවා. හරි? ඉතින් අපි බලන්න ඕනේ ඇයි ෆ්ලෝරින්ගේ වගේ අගයක් වෙන්නේ? ඇයි කාණ්ඩයක් ඔස්සේ පහළට යනකොට විද්‍යුත් ඍණතාවය අඩු වෙන්නේ? ඇයි වමේ ඉඳන් දකුණට යනකොට විද්‍යුත් ඍණතාවය වැඩි වෙන්නේ? ඇයි මොනවද උච්ච වායු වලට විද්‍යුත් ඍණතාවයක් නැත්තේ? අන්න ඒ දේවල් තමයි පුතේ විභාගෙදී අහන්නේ. හරි? අපි පොඩි නෝට් එකක් ලියලා මේකට පටන් ගමු. ලියන්න මෙහෙම. යම් මූලද්‍රව්‍ය පරමාණුවක් තවත් මූලද්‍රව්‍ය පරමාණුවක් සමග සහසංයුජ බන්ධනයක් කලබල වෙන්න එපා අපි සහසංයුජ බන්ධනය ඉගෙන ගමු. සහසංයුජ බන්ධනයක් සාදා ඇති විට සහසංයුජ බන්ධනයක් සාදා ඇති විට එම බන්ධනයේ පවතින ඉලෙක්ට්‍රෝන තමන් වෙතට ආකර්ෂණය කර ගැනීමට ඇති හැකියාව විද්‍යුත් ඍණතාවය ලෙස හැඳින්වේ. අලුත් ඕක පුතේ හයිලයිටර් කරත් කමන්නේ වෙන පාටක ඉරක් ගැහුවත් කමන්නේ කැමැත්තක් එහෙම දෙයක් කරන්නකෝ අපි අලුත් ඡේදයකට යන්න. හරි මෙලෙසට විද්‍යුත් ඍණතාවය පිළිබඳ සලකා බැලීමේදී ලොව වැඩිම විද්‍යුත් ඍණතා අගයක් පෙන්눔 කරන්නේ වෙන පාටකින් ලියමු නේද? ෆ්ලුෝරීන් පරණ පාට යන මූලද්‍රව්‍යයයි. එය මොකක්ද මූලද්‍රව්‍යය කියන්නේ බ්‍රෝඩ?
මුලින් ඉඳන් නම් කියන්න මතක නෑ පුතේ ඉඩ තියලා ලියන්න. එය නෑ සර් මුලින් ඉඳන් නෙමෙයි මූලද්‍රව්‍ය නම. ෆ්ලෝරින් මූලද්‍රව්‍යයි. එය පෝලින් ඒක වෙන පාඩකින් ලියමු. පෝලින් පරිමාණයට අනුව පෝලින් පරිමාණයට අනුව වෙන පාඩකින් 4.0ක් වේ. 4.0ක් වේ. හතරයි දශම බිඳුවක් වේ. අලුත් ඡේදයකට යන්න. බන්ධන නිර්මාණකරණය බන්ධනයේ ස්වභාවය වැනි දෑ සලකා බැලීමේදී විද්‍යුත් ඍණතාවය බෙහෙවින් වැදගත් වේ. විද්‍යුත් ඍණතාවය බෙහෙවින් වැදගත් වේ. හරි පුතේ. අපි බලමු මේක මෙහෙමයි කියන්නේ. ඉතත් මේ වගේම එකක් නැන්ද? මේ පුතේ හයිඩ්‍රජන් ලිතියම් සෝඩියම් පොටෑසියම් බෙරිලියම් බෝරෝන් කාබන් නයිට්‍රජන් ඔක්සිජන්. එතකොට මෙයාගේ 2.1යි 1.0යි 0.9යි 0.8යි මෙයාගේ 1.5යි 2.0යි 2.5යි 3.5යි 3.5යි ඊළඟ කියන. එතකොට කාණ්ඩයක් ඔස්සේ පහළට යනකොට විද්‍යුත් ඍණතාවය එන්න මොකද වෙන්නේ පුතේ? ලස්සනට අඩු වෙනවනේ. එහෙනම් කාණ්ඩයක් ඔස්සේ පහළට යනකොට ඉලෙක්ට්‍රෝ නෙගටිවිටි එක අඩු වෙනවා, ඩික්‍රීස්. ආවර්තයක් ඔස්සේ වමේ ඉඳන් දකුණට යනකොට 1 1.5 2 2.5 3 3.5 4යි. හරි. ඉලෙක්ට්‍රෝ නෙගටිවිටි එක වැඩි වෙනවා, ඉන්ක්‍රීස්. එදා කට්ටිය එක එක අදහස් පළ කරා. පොඩ්ඩක් ඉන්නකෝ මේකට තව එකක් දාලා මෙහෙම මදි ඉඳ තියෙන එකේ බෝඩ් එකේ කතා කරලා මම ඔක්සිජන් ෆ්ලෝරින් නියොන් මෙයා 4.0යි මෙයා බිඳු. හරි. මම ලේසි තැනින් පටන් ගන්න. වැරදුනාට කමන්නේ. කාට හරි අදහසක් තියනවද මේ කෙලවරේ කාණ්ඩයේ ඉන්නවනේ 8 වෙනි කාණ්ඩේ හීලියම් නියොන් ආගන් ඕගොල්ලෝගේ මට්ටමට ක්‍රිප්ටෝන් සෙනෝන් රෙඩෝන් තව ඉන්නේ. හරි. ඒ ඔක්කොගෙම ඉලෙක්ට්‍රොනෙගටිවිටි එක බිඳුවයි, විද්‍යුත් ඍණතාවය බිඳුවයි. වැරදුනාට කමන්නේ. කාට හරි දැන් දල අදහසක් තියනවද?
ඇයි දන්නේ නැහැ නේද යාට අගයක් නැත්තේ? ඈ? වායු නිසා. උච්ච උච්ච වායු. වායු නිසා. ඒක අර ලස්සන උත්තරයක් නෙමෙයි. පාරක් ඇව්වම නිකන් ඔව් දවඩර වල යන්නේ කිව්වා වගේ නිකන්. ඒක හරියන්නේ නැහැ. හොඳට පාර කියන්න ඕන. මේ උත්තරේ උච්ච වායු තමයි. ඒ කාණ්ඩේ උච්ච වායු කාණ්ඩේනේ. ඉස්සර කිව්වේ නිෂ්ක්‍රීය මූලද්‍රව්‍ය කාණ්ඩේ. වැරදුනට කමන්නේ නැහැ. තව කාට හරි අදහසක් තියෙනවද මේ පිළිබඳ? දෙන්නේ කිව්වා ඒක අපි අගේනවා. උත්තර දීපු එකට. එහෙනම් ඉතින් මම කියන්නම් නේද? පුතේ 8 වෙනි කාණ්ඩේනේ. මේ පළවෙනි කාණ්ඩයේ ඒගොල්ලෝගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 1යි. දෙවෙනි කාණ්ඩයේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි. 3යි, 4යි, 5යි, 6යි, 7යි, 8යි. 8ක් ඉන්න ඕන තැන 8ක් පිරලා තියෙනවා. 8 වෙනි කාණ්ඩේ සම්පූර්ණ වෙලා තියෙන්නේ. තේරුණාද? සම්පූර්ණ වෙලා තියෙන්නේ. එයා කාත් එක්කවත් බන්ධන හදාගන්න උත්සාහ කරන්නේ නැහැ. හරියට නිකන් මාර්ගඵල ලබනවා වගේ. ඉලෙක්ට්‍රෝන වල පෙරේත නැහැ. කාත් එක්කවත් එහෙම කාගේ හරි ඉලෙක්ට්‍රෝන Taman දිහාට ඇදලා ගන්න. එහෙම පෙරේත වෙන්න අවශ්‍යතාවයක් නැහැ. එතකොට පුතේ එහෙනම් එයා කාත් එක්කවත් බන්ධන හදාගන්නේ නැහැ. ඒකින්ද එයාගේ විද්‍යුත් ඍණතාවය කීයද? බිඳුවයි. දැන් ගිය මිනිහද එහෙම කියද්දන ඒක තමයි මම කිව්වේ කියලා. ඒක නෙමෙයි කිව්වේ. තේරුණාද? හරි. හරි. එහෙනම් දෙවෙනි ප්‍රශ්නෙට එනවා. දැන් මේකට කොහොමද උත්තර දෙන එකක් නැද්ද දන්නේ? කාණ්ඩයක් ඔස්සේ පහළට යනකොට එන්න විද්‍යුත් ඍණතාවය පුතේ අඩු වෙනවා. විද්‍යුත් ඍණතාවය අඩු වෙනවා. කාට හරි අදහසක් තියෙනවද ඇයි ඒ කියලා? එන්න මේ අන්තිම අන්තිම එකේ තියෙන පරමාණු ප්‍රමාණය වැඩි වෙනවා. මම වෙන වැඩක හිටියට මම අහගෙන ඉන්නේ. මේ ඉමාෂ් කුමාරසිංහ කියන්නේ අපේ පන්තියේ ඉන්න ඉමාෂ්ද? ඉමාෂ් වෙන්නේ නැති නේද? එයානේ. හරි හරි. මේ අන්න හරි උත්තරේ දෙන්න පුතේ. සර් අන්තිම එකේ තියෙන මේ පරමාණු ප්‍රමාණය ඒක මොකද? ගෑල්ලා මම මොකුත්ම කියන්නේ නැහැ පුතේ. ඔහේ ඉන්නවා කට තද කරගෙන. ඈ? අන්තිම ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන වැඩි අන්තිම වෙනකොට ශක්ති මට්ටම වැඩි අන්තිම වෙන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන වැඩි වෙනවා. දැන් නෑනේ මේක අන්තිම ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන මෙයාගෙත් එකයි මෙයාගෙත් එකයි 1යි 2යි 2යි 1යි 2යි 8යි 1යි 2යි 8යි 8යි 1යි. ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන නිසා. ඔව් මෙයාගේ පුතේ එන්න පහළට යද්දි ශක්ති මට්ටම් ගන්න වැඩිනේ. හරි. මෙයාට එක ශක්ති මට්ටමයි තියෙන්නේ එක ඉලෙක්ට්‍රෝනයයි තියෙන්නේ. එයා ඉලෙක්ට්‍රෝන කෙරේ දැඩි ආකර්ෂණයක් දක්වනවා. තේරුණාද? තමන්ගේ ඉන්නේ වලට ආකර්ෂණයක් දක්වනවා වටේ ඉන්නේ උන්ටත් ආකර්ෂණයක් දක්වනවා. එයාගේ වලලු දෙකක් තියෙනවා. අර තරම් ආකර්ෂණයක් දක්වන්න බෑ. අනුන්ගේ ඉලෙක්ට්‍රෝන එහෙම තියෙනවා නම් ඉතින් ටිකක් ඈයි. තේරුණාද? මෙයාගේ ශක්ති මට්ටම එහෙම නැත්නම් වලලු කීයක් තියෙනවද? 3ක් තියෙනවා. තමන්ගේ ඉලෙක්ට්‍රෝනක් තියෙනවා, තමන්ගේ ඉලෙක්ට්‍රෝනක් තියෙනවා, තමන්ගේ ඉලෙක්ට්‍රෝනක් තියෙනවා, අනුන්ගේ ඉලෙක්ට්‍රෝනක් තියෙනවා. කලින්ටත් වඩා ඈතින් නේද තියෙන්නේ? මෙයා වලලු 4යි, ශක්ති මට්ටම් 4යි. තමන්ගේ ඉලෙක්ට්‍රෝන වලල්ල, තමන්ගේ ඉලෙක්ට්‍රෝන වලල්ල, තමන්ගේ ඉලෙක්ට්‍රෝන වලල්ල, තමන්ගේ ඉලෙක්ට්‍රෝන වලල්ල අන්න අනුන්ගේව තව එහා තියෙන්නේ. ඕගොල්ලෝ භාෂාවෙන් කියනවා ඩොටේ වගේ තියෙන්නේ. තේරුණාද? එතකොට පුතේ ඒවා කෙරේ එච්චර ආකර්ෂණයක් දක්වන්න තරම් මෙයාට හැකියාවක් නැහැ. තේරුණාද? මතක තියාගන්න. හරි? එයාගේ ශක්ති මට්ටම් ගන්න එන්න වැඩි වෙන්න විද්‍යුත් ඍණතාවය එන්න මොකද වෙන්නේ? අඩු වෙනවා. ඊළඟ එක කතා කරන්නද මේ කරුණු දෙක ලියලා ඉන්නද? මොකද කියන්නේ? මේක ලියලා ඉන්න සර්. ඈ? ලියලිමු සර්. ලියලිමුනේ නැත්තම් වැඩේ ඔළුවට දාගන්න අමාරුයි වගේ. හරි අපි ලියමු. මෙහෙමයි. පුතේ අන්තිමට මට පොඩ්ඩක් ඉවර කරපු දාන්න පොඩ්ඩක්
කවුරු හරි කියනවද කොතනද නැවතුනේ කියලා? බන්ධන නිර්මාණකරණය බන්ධනයේ ස්වභාවය වැනි දෑ සලකා බැලීමෙන් විද්‍යුත් වින්තා බෙහෙවින් වැදගත්. හරි පුතේ. මේක අඳින්න ඕනේ. මේ කොටුරුල් පොතක්නේ තියෙන්නේ. කොටුරුල් පොතක්නේ තියෙන්නේ. 3.9ත් අඳින්න ඕනේ 3.1යි බිඳුවත් අඳින්න ඕනේ 3.10ත් අඳින්න ඕනේ. මේ රූප දෙකම කලින් එකේ වගේ මේ දෙකම අඳින්න ඕනේ. මේව විභාගෙට එනවා. පළමුවන අයනීකරණ ශක්තියයි විද්‍යුත් ඍණතාවය දෙකෙන් එකක් අනිවාර්යෙන් විභාගෙට එනවාමයි. first ionization energy හරි electronegativity හරි අනිවාර්යෙන් එනවා. අපි ලියමුද එහෙනම් සාමාන්‍ය පාටින් ආවර්තිත වගුවේ අටවන කාණ්ඩය අටලියදී රෝමි ලක්කන් ලියන්න වෙන කාණ්ඩනේ අටවන කාණ්ඩයේ ඒව මතක ඇති කියලා මම විශ්වාස කරනවා. පීටි මූලද්‍රව්‍ය සලකා බැලීමේදී ඒක චුට්ටක් අහන්න ඉඳන් කියන්න. අටවන කාණ්ඩයේ පීටි මූලද්‍රව්‍ය සලකා බැලීමේදී ඒවායේ අවසාන ශක්ති මට්ටම ඒවායේ අවසාන ශක්ති මට්ටම ඒවායේ අවසාන ශක්ති මට්ටම සම්පූර්ණ වී පවතී. මේ නිසා බන්ධන සාදා ගැනීමක් සිදු නොකරයි. බන්ධන සාදා ගැනීමක් සිදු නොකරයි. එහෙයින් විද්‍යුත් ඍණතා අගයන් ශූන්‍ය වේ. ශූන්‍ය කියන්නේ පුතේ නෑ කියන එක බිඳුවයි 0. ශූන්‍ය වේ. පුතේ රූලක් කරලා හරි ඊළඟ ඡේදය හරි ආවර්තිත වගුවේ කාණ්ඩයක් ඔස්සේ පහළට යන විට විද්‍යුත් ඍණතා අගය ක්‍රමානුකූලව අඩු වී යයි. මෙයට හේතුව පවතින ශක්ති මට්ටම් ගණන ක්‍රමයෙන් වැඩිවීමයි.
ශක්ති මට්ටම් ගණන වැඩිවීමේදී මූලද්‍රව්‍ය පරමාණුවකට බන්ධන ඉලෙක්ට්‍රෝන කෙරෙහි මූලද්‍රව්‍ය පරමාණුවකට බන්ධන ඉලෙක්ට්‍රෝන කෙරෙහි මූලද්‍රව්‍ය පරමාණුවකට බන්ධන ඉලෙක්ට්‍රෝන කෙරෙහි රුචියක් දැක්වීමට ඇති හැකියාව රුචියක් දැක්වීමට ඇති හැකියාව අඩු වී යයි. හරි පුතේ. දැන් එහෙනම් කියන්න ආවර්තයක් ඔස්සේ වමේ ඉඳන් දකුණට යනකොට ඇයි ඉලෙක්ට්‍රොනෙගටිවිටි එක වැඩි වෙන්නේ? ඈ ශක්ති මට්ටම් ශක්ති මට්ටම් එකම ශක්ති මට්ටම් පුතේ. මාසේ ප්‍රශ්න මට ඇහුන්නේ මේ ආවර්ත දාවගුවේ ආවර්තයක වමේ ඉඳන් දකුණට යනකොට මෙහෙම. ඇයි ඉලෙක්ට්‍රොනෙගටිවිටි එක වැඩි වෙන්නේ? ලිතියම් වල 1යි බෙරිලියම් ගේ 1.5යි බෝරෝන් ගේ 2යි කාබන් ගේ 2.5යි එන්න වැඩි වෙනවනේ. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන ගාන සම්පූර්ණ වෙලා තියෙනවද? අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන ගාන මැසේජ් එකක් ආවා. ඒක එෂන්දී රැප් එකක් කිව්වා වගේ කිව්වනේ. ඒක මට හිතා ගන්න බැරි වුණා. ඈ පුතේ මෙයාගේ තියෙන අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 1යිනේ. එයා තව 7ක් ගන්නවා. තේරුණාද? 7ක් ගන්නවා. මෙයාගේ 2යි. එයා තව 6ක් ගන්නවා. 3යි. තව 5ක් ගන්නවා. සම්පූර්ණ කරන්න නම් 4යි. 4ක් ගන්නවා සම්පූර්ණ කරන්න. 5යි කීයක්ද ගන්න ඕනේ? 3යි. මාර පෙරේතයි තව 3යිනේ පුරව ගන්න තියෙන්නේ. හරි. තව 3යිනේ පුරව ගන්න. එතකොට එයා සම්පූර්ණයි පුතේ. සරල ජීවිතයක් ගත කරන මිනිස්සෙට වඩා අති විශාල ධනයක් පස්සේ හඹාගෙන යන මිනිස්සේ ලෝභකමින් වැඩි පුතේ. එයා තව තව රැස් කරන්න බලන්නේ. ඒ කියන්නේ ලැබෙන හැම රුපියලෙම ඉන්වෙස්ට් කරන්න බලන්න. ඒ වගේ දෙයක් තමයි. හරි. මෙයාට තව පුරව ගන්න ඕනේ කාබන් 4ක් පුරවන්න. මෙයාට තව පුරවන්න ඕනේ 3යි. ඔක්සිජන් තව සම්පූර්ණ වෙන්න ඕනේ පුරවන්න ඕනේ කොච්චරයිද? 2යි. මාර විදියට ඉලෙක්ට්‍රෝන දෙක ඇද ගන්න උත්සාහ කරනවා පුතේ. තේරුණාද? වැඩියෙන්ම පෙරේතයි. ෆ්ලූරින් ගත්තාම තව එක ඉලෙක්ට්‍රෝනයයි ඕනේ පුතේ යාට කවචය සම්පූර්ණ කරගන්න. එහෙම කරගත්තොත් එයා මොන තත්ත්වයටපත් වෙනවද? උච්ච මූලද්‍රව්‍ය තත්ත්වයටපත් වෙනවා. තේරුණාද? උච්ච මූලද්‍රව්‍ය තත්ත්වයටපත් වෙනවා. එයා ඒකින්ද දැඩි පරිශ්‍රමයක් දරලා ඉලෙක්ට්‍රෝන Taman දිහාට ඇදගෙන ස්ථායී වෙන්න හදනවා. කවච සම්පූර්ණ කරගන්න දරන උත්සාහයත් එක්ක තමයි පුතේ විද්‍යුත් ඍණතාවය ඉහළ යන්නේ. මේගොල්ලන්ට කවච මේගොල්ලෝ කොච්චර නැටුවත් කවච සම්පූර්ණ කරන්න හරි අමාරුයිනේ. පස්සේ ඉගෙන ගමු ඒකින්ද තමයි මේගොල්ලෝ ඉලෙක්ට්‍රෝන පිට කරන්නේ. ලිතියම් ඉලෙක්ට්‍රෝන 1යි ඉන්නේ ආව පිට කරනවා. බෙරිලියම් ඉලෙක්ට්‍රෝන 2යි ඉන්නේ ආ දෙකම පිට කරනවා. බෝරෝන් ඉලෙක්ට්‍රෝන 3යි ඉන්නේ 3ක් පිට කරනවා. කාබන් ඉලෙක්ට්‍රෝන 4යි ඉන්නේ 4ක් පිට කරන්නෙත් නෑ 4ක් ගන්නෙත් නෑ. එයා හවුලේ තියා ගන්නවා. ඒවට කියනවා සහසංයෝජ බන්ධන කියලා. මෙයා ඉලෙක්ට්‍රෝන ගන්නවා. මෙයා ඉලෙක්ට්‍රෝන ගන්නවා. මෙයා ඉලෙක්ට්‍රෝන ගන්නවා. අන්න ඒකයි දෙන්නේ. ඒක ටිකක් දිගට යන නෝට් එක මම දෙන්නම් නෝට් එක ලියමු. ආවර්තයක් ඔස්සේ වමේ සිට දකුණට යන විට වමේ සිට දකුණට යන විට වමේ සිට දකුණට යන විට විද්‍යුත් ඍණතා අගය ක්‍රමයෙන් විද්‍යුත් ඍණතා අගය ක්‍රමයෙන් වැඩි වේ. විද්‍යුත් ඍණතා අගය ක්‍රමයෙන් වැඩි වේ.
හරි එනම් ආවර්තය ඔස්සේ යන විට සෑම මූලද්‍රව්‍යයක් පාසාම අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන ගණන ක්‍රමයෙන් වැඩි වේ. එලෙස ඉලෙක්ට්‍රෝන ගණන ක්‍රමයෙන් වැඩි වී කවචය පිරෙන විට විද්‍යුත් ඍණතා අගයද ක්‍රමයෙන් වැඩි වේ. එනම් ආවර්තයක් ඔස්සේ වමේ සිට දකුණට යන විට විද්‍යුත් ඍණතා අගය ක්‍රමයෙන් වැඩි වේ. හරි. ඉතින් අපි තව එකම එක කොටසයි මේ පාඩමේ කලේ නැත්තේ. මට මතක විදියට මොකද්ද දන්නවද? මගේ නම් 73 පිටුව 73 පිටුවේ කියන්න තව කොටසක් තියෙනවද දන්නේ නැහැ. කියන්න පුතේ 73 පිටුවේ බලන්නකෝ ඔක්සයිඩ වල ආම්ලික භාෂ්මික හා උභයගුණී ස්වභාවය කියන කොටස කලේ නෑ නේද අපි? අන්න ඒක එච්චරයි තියෙන්නේ. සූත්‍ර නම් කළාද මන්ද මට මතකත් නෑ මේ. හරි. අපි ඒක මොකද කරන්නේ දැන් වෙනම මාතෘකාවක් විදිහට ලියමු ඉතින්. හරි. වෙන පාටකින් ඔක්සයිඩ වල ආම්ලික 73 පිටුව ඔක්සයිඩ වල ආම්ලික භාෂ්මික හා උභයගුණී ස්වභාවය. ඒක නිකන් කියලා දෙන්න විතරයි තියෙන්නේ. ලියන්නකො මාතෘකාව. හරිද පුතේ? හරි. අපි එහෙනම් බලමු. දැන් පුතේ මේකෙදි කතා කරන්නේ මේ මම මේකම නිකන් ආයි බෝඩ් එකේ අඳින්නම් පොඩි කම්මැලි ගතියක් වගේ දැනුණා. ආවර්තයක් ඔස්සේ
මේ පැත්තට යනකොට ඒගොල්ලොන්ගේ ඔක්සයිඩ් වල ස්වභාවය තමයි දීලා තියෙන්නේ. සෝඩියම් ඔක්සිජන් එක ප්‍රතික්‍රියා කළා සෝඩියම් ඔක්සයිඩ්. මැග්නීසියම් ඔක්සිජන් එක ප්‍රතික්‍රියා කළා මැග්නීසියම් ඔක්සයිඩ්. ඇලුමිනියම් ඔක්සිජන් එක ප්‍රතික්‍රියා කළා ඇලුමිනියම් ඔක්සයිඩ්. සිලිකන් ඩයොක්සයිඩ්, ෆොස්ෆරස් පෙන්ටොක්සයිඩ්, සල්ෆර් ඩයොක්සයිඩ්, ක්ලෝරේට් වගේ දේවල්. තේරුණාද? එතකොට මේවා මේ පැත්තට යනකොට මේ සෝඩියම් ඔක්සයිඩ් ජලයේ දිය වෙලා හැදෙන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් භස්මයක්. ලබන අවුරුද්ද අම්ල භස්ම පාඩම තියෙනවා. 7 වසරේදී ඉගෙන ගත්ත එක පොඩ්ඩක් මතක ඇති කියලා හිතනවා. මැග්නීසියම් ඔක්සයිඩ් ජලයේ දිය වෙලා හැදෙන මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ්. ඔය මිල්ක් ඔෆ් මැග්නීසියා කියලා දෙන්නේ පුතේ උදරයේ ආම්ලිකතාවයට. ඇලුමිනියම් තමයි ඇලුමිනියම් ඔක්සයිඩ් ජලයේ දිය වෙලා ඇලුමිනියම් හයිඩ්‍රොක්සයිඩ්. හරි? මෙයා නම් එහෙම ලොකු තත්ත්වයක් පෙන්වුම් කරන්නේ නැහැ. මේගොල්ලන්ට ආවා ෆොස්ෆරික් අම්ලය, සල්ෆියුරික් අම්ලය, ඒ වගේ ආම්ලිකතාවය. එහෙනම් මේ පැත්තේ කට්ටිය භස්ම, මෙහෙට යන්න මොකද වෙන්නේ පුතේ? අම්ල. මේ පැත්තට යනකොට එහෙනම් මේ පැත්තට යනකොට භාෂ්මිකතාවය අඩු වෙලා ආම්ලිකතාවය එන්න මොකද වෙන්නේ? වැඩි වෙනවා. මේ ප්‍රබල භස්ම ඉඳන් භාෂ්මිකතාවය අඩු වෙලා උදාසීන වෙලා එන්න එයාගේ ආම්ලිකතාවය මොකද වෙන්නේ? වැඩි වෙනවා. තේරුණාද? හරි. නෝට් එක ලියන්න කලින් මේක ලස්සනට අඳින්න ඉඩ තියන්න. අඳින්න කියන්නේ ඒක වගුවක්. වගුව ඇඳලා ඊතල දාලා ඔක්සයිඩ් වල ආම්ලික ගුණය වැඩි වේ, ඔක්සයිඩ් වල භාෂ්මික ගුණය වැඩි වේ කියන එක ලියන්න තියෙන්නේ. හරි? හරි. අපි එහෙනම් සාමාන්‍ය පාටින් ලියමු. සාමාන්‍ය පාටින් ලියමු. ආවර්තයක් ඔස්සේ වමේ සිට දකුණට යන විට ආවර්තයක් ඔස්සේ ඕ කියන්නේ පුතේ. අර අලවන්න ඕන එකයි මේ අඳින්න ඕන එකයි පොඩ්ඩක් කියන්න. අලවන්න නෙමෙයි අඳින්න. අලවන්න කියලාද මං කිව්වේ? අඳින්න පුතේ. මොකද මේක ෆොටෝකොපි කරලා වැඩක් නැහැ. ඒක අඳින්න. හරි? ආවර්තයක් ඔස්සේ වමේ සිට දකුණට යන විට සෑදෙන මූලද්‍රව්‍ය ඔක්සයිඩ විවිධ ලක්ෂණ පෙන්වයි. ඔක්සයිඩ් විවිධ ලක්ෂණ පෙන්වයි. ලියමු. මුල් මූලද්‍රව්‍ය වල ඔක්සයිඩ ප්‍රබල භස්ම වන අතර මුල් මූලද්‍රව්‍ය වල ඔක්සයිඩ ප්‍රබල භස්ම වන අතර ක්‍රමයෙන් භාෂ්මිකතාවය අඩුවේ. ක්‍රමයෙන් භාෂ්මිකතාවය අඩුවේ. එලෙසම ක්‍රමයෙන් ආම්ලිකතාවය වැඩි වී ප්‍රබල ආම්ලික ලක්ෂණ පෙන්වයි.
ප්‍රබල ආම්ලික ලක්ෂණ පෙන්වයි. පුතේ එතකොට ඇයි දන්නේ මේ අන්තිමය? මෙයා ආගන්ගේ මොන ලක්ෂණද? ආම්ලිකද බාෂ්මිකද උදාසීනද උභයකුනේ. මොකක්ද? අදහසක් තියනවද? ආගන්ගේ ඔක්සයිඩය ඒකුණේ බයගුණි ඔක්සයිඩ් හදන්නේ නැහැ නේ යා. ඇයි යා මොන මූලද්‍රව්‍යයක්ද පුතේ? උච්ච වායුව. මේ ඔක්කොම කට්ටිය ඔක්සයිඩ් හැදුවට මේ සෙට් එක හදන්නේ නැහැ නේ ඔක්සයිඩ්. හීලියම් නියෝන් ආගන් හදන්නේ නැහැ නේ. දැන් ටීකට කලින් කිව්වා ඒගොල්ලෝ කාත් එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ නේ. තේරුණාද? ඉතින් අපි රසායන විද්‍යාව ටික ඔක්කොම ඉවරයි. ජීව විද්‍යාව කරමු ඊළඟ එකේ. මම ලින්ක් එකක් එවන්නම් පුතේ.